අයිබෝවන්. අද වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Java පාවිච්චි කරලා 1 ඉඳලා 10ට numbers print කරගන්න විදිය. අපි program එක ලියන්න පටන් ගමු. මම class එකක් ලියනවා මේ විදියට. මම මේ class එකට නම දෙනවා print numbers කියලා. මේ විදියට සංග්‍රහ වරහන් දෙකක් දාගෙන අපි කලින් වීඩියෝ එකකදී කතා කරා මේ පිළිබඳව. ඊට පස්සේ අපි main method එක මේ විදිහට ලියා ගන්නවා. public static void main string args හරි. මේ method එක ඇතුලේ තමයි අපි print කරගන්න ඒවා ටික print කරගන්න. මට පුළුවන් මෙන්න මෙහෙම print කරගන්න. system out dot println එකේ ඉඳලා 10ට මට print කරගන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් මම මේ විදිහට 1 කියලා දැම්මා. මෙතනින් semicolon එකක් දාලා මම මෙන්න මේක කොප් කරගන්නවා මේ විදිහට. 1 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි. මේ විදිහට මම ඉවයි indentation ටික හදාගන්නවා. හරි. ඊට පස්සේ අපි මේව මාරු කරමු. 2යි 3යි 4යි 5 6 7 8 9 10. හරි. දැන් අපි ප්‍රෝග්‍රෑම් එක ලියලා ඉවරයි. මම මේක සේව් කරනවා. සේව් කරනවා ඩෙස්ක්ටොප් එකේ තියෙන Java කියන ෆෝල්ඩර් එකට. හොඳට මතක තියාගන්න මේකේ ෆයිල් නේම් එකත් මෙන්න මේ අපේ ක්ලාස් එකේ නමම වෙන්න ඕනේ. මම මේ ෆයිල් නේම් එකට දෙනවා print numbers කියලා. ඊට පස්සේ ඩොට් එකක් තියලා Java කියලා දෙනවා. මෙතනින් save as type එක මම දෙන්නේ all files කියලා. ඊට පස්සේ save කරගන්නවා. හරි. අපි බලමු මේක compile කරලා. Java folder එකට මම යනවා. මෙතනින් මම මගේ command line එක open කරගන්නවා. හරි. මෙන්න command line එක open කරගත්තා. මම compile කරගන්නවා මගේ print numbers.java කියන ෆයිල් එක. හරි. java c print numbers.java කියලා ගහලා මම enter කරනවා. හරි. කිසිම error එකක් නැතුව මේ අපේ program එක compile වුණා. මම මේක run කරන්නේ java print numbers. මම enter press කරනවා. මෙන්න බලන්න. එකේ ඉඳලා 10ට අපිට සංඛ්‍යා print කරගන්න පුළුවන් හැකියාව ලැබිලා තියෙනවා. හරි. ඊට පස්සේ අපි බැලුවොත් එහෙම මේක හරි කරදරයි. මේ එකින් එක system out println කියලා දාගෙන මේක කරගෙන යන්න හරි කරදරයි. ඒ නිසා මේකට මම ලේසි විදියක් පාවිච්චි කරනවා. මෙන්න මෙහෙම මම මේකට යටින් මේ විදිහට කෝඩ් කරගන්න. මේකට කියන්නේ loop එකක් කියලා. for loop එකකින් මෙන්න මේ එකේ ඉඳලා 10ට එනකන් සංඛ්‍යා ටික අපිට බොහොම ලේසියෙන් අඩු lines ප්‍රමාණයකින් print කරගැනීමේ හැකියාව තියෙනවා. මම මේ විදිහට type කරනවා for int I මෙතන තියෙන data type එක මෙතන තියෙන variable එක සමානයි කයි semicolon එකක් දානවා. ඊට පස්සේ I මෙතනට අරගෙන මම check කරලා බලනවා I කියන එක 10ට
සමානයිද එහෙම නැත්නම් ඊට වැඩිය අඩුයිද කියලා ඊට පස්සේ semicolon එකක් දාලා මේකේ increment එක දානවා මම I කියන්නේ අපේ variable එක increment එක මම දානවා මෙන්න මෙහෙම plus plus කියලා. ඊට පස්සේ මේ වරහන වහලා මම කරන වැඩේ මෙන්න මේ system out println කියන එක මෙන්න මේ විදිහට copy එකක් අරගෙන මම මෙතනින් තියාගන්නවා. තියාගෙන මෙන්න මෙතන මේ print වෙන එකට මේ 10 9 8 සංඛ්‍යා යොදනවා වෙනුවට මෙතනින් යොදාගන්නේ අපි ගත්ත මෙන්න මේ I කියන variable එක. මේ I කියන variable එක මම මෙතනට දාගන්නම්. හරි. දැන් අපි ප්‍රෝග්‍රෑම් එක ලියලා ඉවරයි. දැන් අපිට පුළුවන් මෙන්න මේ ටික අයින් කරගන්න. මම මේ ටික අයින් කරන්න. අයින් කරලා මේක සේව් කරන්න. සේව් කරා. දැන් අපි බලමු. නැවතත් මේ ෆෝල්ඩර් එකට ගිහිල්ලා මේක කම්පයිල් කරගෙන. මට මේක කම්පයිල් කරගන්න පුළුවන් බොහොම පහසුවෙන්. අපේ arrow key එක press කරාට පස්සේ මෙන්න මේ විදිහට කලින් අපි මෙතන type කරලා enter කරපු ටික codes ටික මේ විදිහට වැටෙනවා. ඉතින් Java C print numbers.java කියන එක අපිට මෙතන තියෙනවා. මම මෙතන enter එක press කරන්නම්. කිසිම error එකක් නැතිව අපේ program එක compile වුණා. ඉතින් මම නැවතත් arrow key එක press කරලා මේ අපේ print numbers කියන program එක run කරගන්න. Java print numbers. enter එක press කරන්න. බලන්න 1 2 3 4 5 6 7 8 9 10 කියලා මේ numbers 10 හරිම පහසුවෙන් හරිම ලේසියෙන් අපිට print කරගන්න පුළුවන්කම ලැබුණා. අර system.out.println කියලා දාලා 1 2 3 4 කියලා 10ක් අපිට මෙතන දාන්න සිද්ධ වුණා ඉස්සර වෙලාවේදී. නමුත් අපිට එකම එක line එකකින් මේ වැඩේ කරගන්න පුළුවන්කම ලැබුණා. ඉතින් මේ වගේ දේවල් දැනගන්න thingEve YouTube channel එකත් එක්ක දිගටම රැඳී ඉන්න. ඔයාලා හැම දිනකටම සුබ දවසක්.